අයිබෝන් තවත් දවසක් සමග ඉතින් සම්බන්ධ වෙමු. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පළවෙනි බෙර සරඹය. සහ බෙර සරඹයට කලින් මම කියලා දෙන්න හිතුණා ගොඩක් අය ප්‍රශ්නයක් තියෙනවා මේ දේවපදේ කෙම්මුර පදේ කියන්නේ මොකද්ද කියලා. ඉතින් මේ දේවපදේ කෙම්මුර පදේ කියලා දෙකක් නෑ එකයි. ඒක හැබැයි ඉතින් එක එක විවිධාකාර විදියට එක එක පාරම්පරිකව ඉස්කෝලවල ඒ උගන්වන විදිය විවිධාකාරයි. ඒ විවිධාකාරත්වයට හේතුව කියන්නේ සමහර ප්‍රදේශවල සමහර විදියට ගන්නවා. ඉතින් දැන් අපේ සත්කෝරළේ අපේ ගහන විදිය තමයි මම කෙම්මුර පදේ කියලා කියන්නම්. අපි කියන්නේ කෙම්මුර පදේ. ඒක දේවපදේ කියලා කියනවා. කුජින්තත් කුජිත්තත් කුජිත්තක ජින්ගත කුඳ ගජි කුඳ ජින්තක ජින්ගත කුංජින්ගත කුඳ කුඳජ්ජි තකුන් තකුන් ජින්ජින්ගතත් කුජින්තත් කුජිත්තත් කුජිත්තක ජින්ගත කුඳ ගජි කුඳ ජින්තක ජින්ගත කුංජින්ගත කුඳ කුඳජ්ජි තකුන් තකුන් ජින්ජින්ගතත් කුජින්තත් කුජිත්තක් කුජින්තක ජින්ගත කුඳ ගජි කුඳ ජින්තක ජින්ගත කුංජින්ගත කුඳ කුඳජ්ජි තකුන් තකුන් ජින්ජින් ගජ්ජි. ඔය තමයි කෙම්මුර පදේ කියන්නේ. හෙවත් දේවපදේ. ඒම ගහලා පෙන්නන්න. පාරම්පරිකව ඔක වෙනස් වෙන්න පුළුවන්. මොකද මම මේ ගහන දේවල් මේ සමහර පළාත්වල ගහන්නේ. ඒක දැනගෙන ඉන්න. ඉතින් මම ඒක ගහනවා. ඔය විදිහට කෙම්මුර පදේ ගන්නවා. අපි මේ දෙවෙනි එකට සරඹයට යමු. බෙර සරඹ වලට. බෙර සරඹ වලට යනකොට අපි පටන් ගන්න ඕනේ පළවෙනි බෙර සරඹය. පළවෙනි බෙර සරඹය තමයි තකට. ඉස්කෝලේ උගන්වන්නේ මේ විදිහට. තකට මම පළවෙනි වීඩියෝ එකේදී කියලා දුන්නා සතර බීජාක්ෂර වලින් කොහොමද තා ගහන්නේ, කට ගහන්නේ කොහොමද වගේ. ඉතින් මම අදත් කියලා දෙන්නම්. තා ගහනකොට අල්ලෙන් ගහන්න යන්න එපා. ගොඩක් අය ගෑනු ළමයි හැමම දැකලා තියෙනවා. අපි ඉස්කෝලේ යන කාලේ ඉඳලා ඉගෙන ගන්න කාලේ ඉඳලා ගහනකොට මේ හැම දිගෑරලා ඔහොම තා ගහන්න යනවා. ඒ විදිහට ගහන්න යන්න එපා. ඒක වැරදි. තා ගහනකොට අල්ල වදින්න නැති වෙන්න ඇඟිලි වලින් ඇතුළට හින්න විදිහට පහසුවෙන් තාගෙන් දේ ගහන්න පුළුවන්. දොංගෙන් දේ ගහන්නත් පුළුවන්. කියන දේ ගහන්නත් පුළුවන්. එතකොට තකට කියන දේ වදින්නේ මේ විදිහට. ඔය විදිහට තකට කියන දේ වදිනවා. ඉතින් ඉස්කෝලේදී දුතලයට, විලම්බලයට, මධ්‍යලයට ඔය විදිහට කියලා දෙනවා. ලය තුනට ගහන්න. විලම්බ මධ්‍ය දුත. ඉතින් මම විලම්බලයට, මධ්‍යලයට, දුතලයට ගහන්න නැතුව මම මධ්‍යලයට ගහන්නම්. මොකද ගොඩක් වෙලා යනවා එහෙම කරන්න කියොත්. ඒ හින්දා විලම්බලයට නැතුව මම මධ්‍යලයේ ගහලා පෙන්නන්නම්. පළවෙනි සරඹය. ඉතින් තකට කියන දේ විතරක් නෙමේ පළවෙනි බෙර සරඹයේ තියෙන්නේ. ලියා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ලියා ගන්න පුළුවන් අය ලියා ගන්න. තකට 4 පාරක් ගන්නවා. තකට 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 තකට. ඊට පස්සේ එන්නේ ගත කුඳ කුඳ. ගත කුඳ කුඳ. ඊට පස්සේ නැවතත් තකට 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 4 පාරක් වදිනවා. ගත කුඳ කුඳ ගත කුඳ කුඳ ගත කුඳ කුඳ. ඒකේ වට්ටම් 3 ඊට පස්සේ. ඊට පස්සේ නැවතත් තකට 4 පාරක් වදිනවා. තකට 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 තකට. ඊට පස්සේ තකට දොඟඩ. තකට දොඟඩ තකට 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 දොඟඩ තකට තකට දොඟඩ තකට තකට දොඟඩ තකට තකට තකට. ඊට පස්සේ තකට දොඟඩ තකට දොඟඩ තකට දොඟඩ තකට. බෙර සරඹ ඔය විදිහට දිගට ඇදිලා යනවා. තකට දොඟඩ තකට දොඟඩ තකට දොඟඩ තකට. ඊළඟ එක. ඊට පස්සේ තකට 4 පාරක් ගහනවා. ඊට පස්සේ තකට දොඟඩ තකට දොඟඩ තකට දොඟඩ තකට තකට දොඟඩ තකට දොඟඩ තකට දොඟඩ තකට තකට දොඟඩ තකට දොඟඩ තකට දොඟඩ තකට තකට ඒ විදිහට ගහනවා. ඊට පස්සේ
තක්කඩ දොන් ජික්කඩ දොන්. ඒ විදිහට වෙනස් වෙනවා. ඊට පස්සේ තක්කඩ දොන් ජික්කඩ දොන්. ඊට පස්සේ තක්කඩ 4 පාරක් නැවතත් ගහනවා. ඊට පස්සේ තක්කඩ දොන් ජික්කඩ දොන්, තක්කඩ දොන් ජික්කඩ දොන්, තක්කඩ දොන් ජික්කඩ දොන්, තක්කඩ. ඉතින් ඔය විදිහට බෙර සරඹ පළවෙනි බෙර සරඹේ ඔය තෙන්ට එනකම් වදින්න ඕනේ. ඉතින් බෙර සරඹ එතෙන්ට ගම බෙදුනට පස්සේ බෙර සරඹයක අවසානයක් තියෙනවා. ඕනම් බෙර සරඹයක් පටන් ගත්තාම පළවෙනි බෙර සරඹය හො ගැහුවා, දෙවෙනි බෙර සරඹය ගැහුවා, තුන්වෙනි බෙර සරඹය ගැහුවා. කොයි දේ ගැහුවත් බෙර සරඹේ අවසානෙ ගහන්නත් ඕනේ. ඒක ගහන්නේ මෙහෙම. මම අවසානෙ කියන්න කලින් මම පළවෙනි බෙර සරඹේ සම්පූර්ණ ගහලා පෙන්නන්නම්. එතකොට ඔයාලට පුළුවන් වෙයි තකට ගහන විදිහ මම පෙන්නන්නම්. ඒක කවුරුත් දන්නවා. ගොඩක් නොදන්න අය ඉන්නේ මම හිතන්නේ තියෙනවා. පුළුවන් විදිහට උත්සාහ කරලා බලන්න මේ විදිහට තමයි ගහන්නේ. පළවෙනි බෙර සරඹේ ගහනවා. බෙර සරඹේ ගහලා ඉවර වුණාට පස්සේ බෙර සරඹේ අවසානයක් කියන දෙයක් තියෙනවා. මම බෙර සරඹයේද අවසානය අපි ගහන්න ඕනේ. බෙර පෙරළුමක් ගෙවුවත් බෙර පෙරළුමට අවසානයක් තියෙනවා. පළවෙනි බෙර සරඹේ අවසානයේ තකට කුඳ තකට කුඳ තකට කුඳ තකට කුඳ තකට කුඳට තකට කුඳට තකට කුඳට තකට කුඳට තකට තකට කුඳින් ජින් ගජින්. ඔය විදිහට තමයි බෙර සරඹේ අවසානයක් එන්නේ. මේ විදිහට බෙර සරඹය අවසන් කරනවා. ඉතින් මේ පළවෙනි බෙර සරඹය ওই විදිහට අවසන් වෙද්දී දෙවෙනි බෙර සරඹේ තවත් දවසකින් අපි පුරුදු වෙමු. මොකද පළවෙනි බෙර සරඹේ හොඳට පුරුදු පුහුණු වෙන්න. පුරුදු පුහුණු වෙන්නේ නැතුව දෙවෙනි බෙර සරඹයට යන්න එපා. මොකද ඒකේ තේරුමක් නැහැ. එහෙනම් මේක හොඳට පුරුදු පුහුණු වෙන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු. සම්පූර්ණයෙන්ම ආයුබෝවන්.